පරිසර ආටීවී අලුත් දේ සොයා. මිනිසා එහෙමත් නැත්නම් මිනිස් ජීවිතය ගැන කතා බහ කරද්දී අපිට බොහෝ විෂයන් ඔස්සේ කතා බහ කරන්නට අවස්ථාව ලැබෙනවා. හැබැයි මේ විෂයපතයන් ඔස්සේ කතා කරනකොට ප්‍රධාන විෂයක් ගැන කතා බහ කරනවා නම් විශේෂයෙන්ම සඳහන් කරන කාරණයක් තමයි ගුප්ත විද්‍යාව කියලා කියන්නේ. ලාංකික අපිට නම් ගුප්ත විද්‍යාව කියන්නේ නුහුරු නුපුරුදු දෙයක් නෙවෙයි. අපේ ජීවිතයට ගොඩක් සමීප දෙයක් තමයි මේ ගුප්ත විද්‍යාව කියලා කියන්නේ. අපේ වර්තමානයේ ඉඳලා සියවස් ගණනාවක් පිටිපස්සට ගියෝතින් අපේ ජන ජීවිතයේදී ඒ කාලයේ ආදි මුතුන් මිත්තන් මේ ගුප්ත විද්‍යාව තමන්ගේ රැකියාවට වෙන්න පුළුවන්, ලෙඩක් දුකක් හැදුනහම වෙන්න පුළුවන්, එහෙම නැත්නම් තවත් කරුණු කාරණා රැසක් සඳහා ගුප්ත විද්‍යාව තමන්ගේ ජීවිතයට සමීප කරගත්තා. ඒ වගේම වර්තමානයේ ගැන කතා කරෝතින් ඒ බව ටිකක් වෙනස් වෙලා තියෙනවා. ඊට හේතුවක් තමයි බහුතරයක් පිරිස් මේ පිළිබඳව ටිකක් විශ්වාසය අඩුකමක් දක්වනවා. අතරම මේකට හේතුව තමයි ඇතමුන් මේ ගුප්ත විද්‍යාව විවිධ තමන්ගේ වාණිජමය අරමුණු සඳහා භාවිතා කරන නිසා. ඉතින් මේ වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන්ටත් ප්‍රශ්නයක් මතුවෙනවා ඇති, මම කවුරු විශ්වාස කරන්නද? මම කවුරු අවිශ්වාස කරන්නද? ඉතින් නොදුටු ලෝකය තුළින් අපගේ ප්‍රධාන අරමුණ වෙන්නේ ඔබට සත්‍යතාවයෙන් සහ විශ්වාසයෙන් යුතු කරුණු ඉදිරිපත් කරන්නට. ඉතින් ඒ සඳහා අද අපේ මැදිරියට කැඳවාගෙන ආවා ප්‍රවීණ ජෝතිර්වේදී සිංහල වෛද්‍ය ආචාර්ය, යంత్ర මන්ත්‍ර පිළිබඳ ආචාර්ය නිකලස් ගුරුනාන්සේගේ දයාබර දියණිය. ඉතින් ඇය කුඩා කල සිටම ඇය විසින් දන්න, ඇය දැකලා තියෙන, ඇය ලැබලා තියෙන අත්දැකීම් රාශියක් මේ ගුප්ත විද්‍යාව සම්බන්ධයෙන් ඇය ලැබලා තියෙන අත්දැකීම් අපත් සමග කතා බහ කරන්නටයි ඇය අද අපේ මැදිරියට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඇය තමයි ලීලා ඩයස් මහත්මිය. අයුබෝවන්. අයුබෝවන්. ලීලා ඩයස් මහත්මිය, දැන් අපි මේ ගුප්ත විද්‍යාව ගැන කතා බහ කරද්දී අපි ඒකේ විවිධ කොටස් පිළිබඳව කතා බහ කරනවා. හැබැයි මේ පිළිබඳව කතා කරන්නට කලින් ඕන කෙනෙක්ට එන ප්‍රශ්නයක් තමයි ගුප්ත විද්‍යාව කියලා කියන්නේ මොකක්ද? ඒ පිළිබඳව දන්නේ නැතුව අපි කතා බහ කරන්න අපිට හැකියාවක් නැහැ. ඉතින් අපි මුලින්ම අපි ප්‍රේක්ෂකයන්ට කියමු මොකද මේ ගුප්ත විද්‍යාව කියලා කියන්නේ. අපිට අපේ ඇසට නොපෙනෙන ලෝකයක් තියෙනවා. දෙවිවරු, කුම්භාණ්ඩ, ප්‍රේත කොට්ටාස, පිසාච ආදී කොට්ටාස ඉන්නවා. මේගොල්ලන්ට සූක්ෂම ශරීරයක් තියෙන්නේ. අපේ මේ පියවි ඇහැට මේගොල්ලන්ව දැක ගන්න බැහැ අපිට. හේතුව තමයි මේ මිනිස් ලෝකයේ පවතින මේ ඉතාම රළු මේ ආලෝක ධාරාව නිසා අර සූක්ෂම ශරීරවලින් පිට වෙන දෙවියන්ගෙන් එීම ආලෝකය දැක ගන්න අපේ මේ ඇහැට බැහැ. ඉතින් ඕක මිනිසුන්ට කිව්වට විශ්වාස කරන්නේ නැහැ ඒගොල්ලෝ නොදකින නිසා. ඔව්, අපිට මේ දෙයක් දැක්කේ නැහැ කියලා, ඒ දෙ නැtei කියලා අපිට සත්‍ය වශයෙන්ම තහවුරු කරන්නට බැහැ. බැහැ බැහැ. එහෙම දෙයක් තියෙනවා. ඔව්, එතකොට මේ දැන් ගුප්ත විද්‍යාව ගැන කතා කරද්දී මට මතකෙට ආව දෙයක් තමයි මේ අපි ගුප්ත විද්‍යාවේදී භාවිතා කරනවනේ දෙහි ගෙඩිය. ගොඩක් වෙලාවට ගුප්ත විද්‍යාවේ මූලිකම දෙයක් තමයි මේ දෙහි ගෙඩිය කියලා කියන්නේ. ඒ වගේම දෙහි ගෙඩිය සාමාන්‍යයෙන් අපේ සාමාන්‍ය ජීවිතයේදී එදිනෙදා කටයුතු සඳහාත් අපි යොදා ගන්නවා. එතකොට මේ දෙහි ගෙඩියේ ගුණාත්මකභාවය ගැන සඳහන් කරොත්. දෙහි ගෙඩිය කියන්නේ සෑම අතින්ම ගුණාත්මකභාවයක් තියෙන දෙයක්. මේ දෙහි වලට ආහාර වල රස වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම ආහාර වල තියෙන පෝෂ්‍ය පදාර්ථ යකඩ අවශෝෂණය කරලා ශරීරයට උරා ගැනීමට සලස්වන්න පුළුවන්. ඒ වගේම තමයි දෙහි කියන්නේ පිරිසිදු කමේ සංකේතයක්. ඕනම දැන් අපි බලමුකෝ, දැන් ඔබලට පේනවනේ මේ උට පේනවනේ දේවාලයකට කෝවිලකට යනකොට දැකලා තියෙනව නේද දෙහි ගාලා මූණකට සෝදගෙන ඇතුල් වෙන්නේ ඇයි? ඔව්, දෙහි වලට පිරිසුදු කිරීමේ ශක්තියක් තියෙනවා. ඔව්. ඒක ගුප්ත ශාස්ත්‍රයේදී මේ දෙහි ගෙඩිය භාවිතා කරන්නේ
ඒ හේතුවත් නිසා. ඕ බලිතෝ විල් ශාන්ති කර්ම ඇස්වාහ කටවා දෝෂ ඒ සියලු දේ මේ කැපීමේදී මේ දෙහි ගෙඩිය තමයි මුලින්ම භාවිතයට ගන්නෙ. ඔව් දැන් ඔබතුමිය සඳහන් කරා ඇස්වාහ කටවා මේ පිළිබඳව. ඒ ගැන මතක් කරද්දි මේ අපේ ප්‍රේක්ෂකයන්ටත් දැන් හිතට එන්නේ නැති ප්‍රශ්නයක් මේ ඇස්වාහ කටවහ වැදෙන පිළිබඳව අපි නිරන්තරයෙන් කතා බහ කරන දෙයක්. සමාජයේ බොහෝ දෙනා කතා කරන දෙයක් තමයි මේ මට ඇස්වාහ කටවහ වැදිලත් දන්නේ, ඊට පස්සේ මට මේ දේ වෙන්න කවුරු හරි මොනා හරි කරලත් දන්නේ. මේ විදිහට මේ ඔය ඇස්වාහ ඊට පස්සේ හෝවහ ඒ වගේම කටවහ ආදි වශයෙන් කොටස් තියෙනව නේද ගුප්ත විද්‍යාවේ? මේක කොටස් තුනකට තියෙනවා. ඇස්වාහ කියන්නේ හිරුසි දැන් සමහර අය උදවිය ඉන්නවා සො උත්සාහයෙන් මහන්සියෙන් ඉතාමත් උත්සාහයෙන් වීරයෙන් ඒගොල්ලෝ නැගීගෙන ඒගොල්ලෝ හොඳට සැප විඳින්න කටයුතු කරගන්නවා. ඒක බලාගෙන ඉන්න බැරි උදවියත් අද ඉන්නවනේ. ඒ ඉන්න අයට හිත ඇතුලේ ඇතිවෙනවා ඊර්ෂ්‍යාවක්. ඊර්ෂ්‍යාවක් තරහක් වෛරයක් පවා ඇතිවෙනවා. ඒ වෙලාවට අර දිනු වෙච්ච මිනිහ දිහා බලන්නේ ඉතාමත් වෛරී චේතනාවකින් ඇස් වලින් බලනවා. ඒ ඇස් වලින් බලන බැලීම ඒ පුද්ගලයාට ඇස් වහ විදියට වදිනවා. කටවහ කියන්නේ කටින් කියනවා බලන්න. එදා එහෙමයි හිටියේ පුද්ගලයා, අද මෙහෙමයි ඉන්නේ, අපි කොහොමද ඉන්නේ කියන ඊර්ෂ්‍යා සහගතව කියන කීම තමයි කටවහ කියන්නේ. ඕවා ඊටත් වඩා භයානකයි. ඕවා කියන්නේ කියන්නෙත් නෑ, ඇහෙන් බලන්නෙත් නෑ. ඔය දෙකම නැතුව හිතෙන් හිත හිතා වෛරය වැඩි කර ගන්නවා හිතේ. ඒ වෙලාවට කියන්නේ අපි ඕවා කියලා. ඔව් දැන් එතකොට මේ ලීලා මහත්මිය දැන් අපි සාමාන්‍යයෙන් මිනිස් ජීවිතවලට මේ ඇස්වාහ කටවහ වදින පිළිබඳව කතා බහ කරනවානේ. එතකොට මේ අපි කතා බහ කරෝතින් දැන් ඔය සාමාන්‍ය ගස්වැල් වලට වගේ ඇස්වාහ කටවහ වදින පිළිබඳවත් කතා බහ කරනවානේ. තියෙනවා. ඒ ගැන ඇස්වාහ කටවහ කියන්නේ දැන් සමහර ගස්වල පළදාව බොහෝම තියෙනවා. බොහෝම තියෙනකොට ඒක බලපු ගමන් හිතට ඇති වෙන අර ආසාව තණ්හාව එක ඒ ඇස් වලින් පිට වෙන කිරණ ඒක එච්චර හොඳ නෑ. අන්න ඒක තමයි ඒ ගසේ ඊට පස්සේ ගහේ ගෙඩි වැටෙන්න ගන්නවා. ඔව් ගෙඩි හැදෙන්නේ නැහැ එහෙම වෙනවා. විශේෂයෙන් බුලත් දෙහි වගේ ගස් වලට ඇස් වහ කටවහ ඉක්මනින්ම වදිනවා. ඔව් ඒ කියන්නේ අර අපිට අඳුර ගන්න පුළුවන්ද? ඔව් පුළුවන්. කොයි විදිහේ බුලත් වගේ දෙයකට ඇස් වහ කටවහ වැදුනාම පොඩි පොඩි කහ පාට පුල්ලි සහිත රෝගයක් හැදෙනවා. ඒක තමයි ඇස්වහ කටවහ ඒ වැලට වැදිලා කියලා මේ මිනිස්සු සොයාගෙන තියෙනවා ඒක. ඔව් එතකොට දැන් මේ අපි දෙහි කැපීම ගැන කතා බහ කරානේ. එතකොට මේ දෙහි කැපීමේ ආරම්භය ගැන කතා කරෝතින්. දෙහි කැපීමේ ආරම්භය කියන්නේ මේකට උපත් කතාවක් තියෙනවා. ඔව්. මහා සම්මත රජුරුවන්ගේ කාලේ හිටියා මේ මණික්පාල කියලා රජ කෙනෙක්. ඒ රජුරුවන්ගේ බිසවට රෝගයක් වැළඳුණා. ඒ රෝගය සොයාගන්න බෑ. සොයාගන්න බැරුව සෑම තැනම ඇවිදලා රජතුමා කලකිරිලා දුකටපත් වෙලා කොහොම හරි උත්සාහයෙන් ධෛර්යයෙන් මේ රෝගය හොයාගත්තා. හොයාගත්තේ මේ බිසවට ලොකු කොඩි විනයක් කරලා තියෙනවා. ඊට පස්සේ දැන් කොඩි විනය කපන්නේ නැතුව මේ රෝගය සුව කරන්න බෑ කියලා කිව්වා. රජතුමා ඒ අත්හැරියේ නෑ මේක. රජතුමා ඍෂිවරු 9 දෙනෙක් ගෙන්නෙව්වා. 9 දෙනෙක් ගෙන්නලා 9 දෙනාට මේ වැඩේ බාර දුන්නා. බාර දුන්නාම මේ ඍෂිවරු මේක මේ දෙහි කැපීමෙන් තමයි ආරම්භ කළේ. ආරම්භ කළා ඍෂිවරු 9 දෙනාටම මේක ඒ තරම් ලොකු දැනුමක් මේ ගැන තිබුණේ නැහැ. මේ විනය කපාගෙන යන අතරේ ඍෂිවරු 9 දෙනාම අසනීප වුණා. අසනීප වුණාම දැන් රජතුමාටත් ප්‍රශ්නයක් මේ. ඒ වෙලාවේ ජීවක විදතුමා ගෙන්නෙව්වා. ගෙන්නලා ජීවක වෛද්‍යවරයාට මේ සිද්ධිය කිව්වහම එතුමා කිව්වා මේ දෙහි කැපීමේ ක්‍රමය කිසිම කෙනෙකුට තනියම කරන්න බෑ. මේකට ගම්බාර සුද්ධ සූනියන් දේවතාවුන් වහන්සේ
මුල් කරගෙන තමයි මේ දෙහි කැපීම කරන්න ඕන. එතුමන් ඔය දෙවියන් වහන්සේව මෙතෙන්ට ගෙන්න ගන්න ඕනි. ගෙන්නගෙන එතුම් දෙවියන්ට මල් ගොටුවක් තියලා පෑන් තියලා එතන ඒ පුද පූජා ටික පවත්වලා මේ දේ කරන්න මේ කොඩි විනේ කපන්න පුළුවන් කියලා. එදා පටන් තමයි මේ දෙහි කැපීම මම දන්නා තරමින් දන්නා දුරට එදා පටන් තමයි මේ දෙහි ගෙඩියේ දෙහි කැපීමේ උපත ආරම්භ වුණේ. ඔව්, එතකොට ලීලා මහත්මිය මේ දැන් වර්තමානයේ තියෙනවද ওই දෙහි කපද්දි මේ දෙවියන්ව පිළිබඳව මොන හරි දෙයක්? ඔව් යුසි. දෙහි කැපීම මේ අපි කියන කියන හැමෝටම කරන්න බෑ. කොයි වගේ පුද්ගලයන්ටද පුළුවන්? ඒක දේව වරමක් තියෙන කෙනෙක් වෙන්න ඕන. එහෙම නැත්නම් කට්ටඩි මහත්මයෙක් වෙන්න ඕන. කට්ටඩි මහත්මයා ළඟ මේ දෙහි කැපීමේ අවස්ථාවට මන්ත්‍ර තියෙනවා. දේව වරමින් කරන කෙනාට දෙවිවරුන්ගෙන් ලැබෙන සහාය අනුව ඒ වෙලාවට අවශ්‍ය දේ කියලා ඒ රෝගය ගැන කියලා ඒක දේව වරමින් කරනවා. ඒ දෙගොල්ලන්ට පමණයි මේක කරන්න පුළුවන්. අනිත් හැම දෙනාටම මේ දෙහි කැපීම කරන්න බෑ. කළත් වැඩකුත් නැහැ. ඔව්, ඒකේ ප්‍රතිඵලය ප්‍රතිඵල නැහැ. එතකොට මේ දැන් අපේ ප්‍රේක්ෂකයන්ටත් ප්‍රශ්නයක් මතුවෙන්නට ඇති. මේ සමහරු අර දෙහි ගෙඩිය කපද්දි නේනවා කියන එක ගොඩක් ජනප්‍රිය දෙයක්. ඔව්. එතකොට මේක ඇත්තටම සත්‍යතාවයක් තියෙනවද? ඕකේ ඇත්ත සිද්ධියක් තියෙනවා. ඒක තව ගොඩාක් දුරට කතා කරන්න ඕන. කතා කරන්නට මේ වෙලාව මදි. ඔව්. මේ ඔක තියෙනවනේ නීච කුල බන්ධන එක එක විදිහේ මේ කොඩි වින තියෙනවා. ඒ කොඩි විනේ අණුව තමයි අර දෙහි ගෙඩියේ ඒ රතු පාට ඇති වෙන්නේ. ඒ ඕනම කට්ටඩි මහත්තයෙක් දන්නවා දෙහි ගෙඩිය කපපු ගමන් කොඩි විනයක් තියෙනවද නැද්ද කියලා. ඒ දෙහි ගෙඩිය ඇතුලේ තියෙන ඒ රතු පාටෙන් කියන්න පුළුවන්. ඒතර මේ දැන් ලීලා මහත්මිය අපිට හඳුර ගන්න පුළුවන්ද මේ ඇත්තටම කොඩි විනයක් තියෙනවද නැද්ද කියලා? දැන් අපිට දෙහි ගෙඩිය බලලා ඔව් දැක්සයන්ට පුළුවන්. ඔව්, කියන්නේ දැන් මේ කොයි විදිහට දෙහි ගෙඩියේ ලේ කිව්වට මේක ලේ නෙමෙයි, මේක රතු පැහැවීමක් වෙන්නේ. ආ, රතු පැහැවීම. රතු පැහැවීමක් වෙන්නේ ඇතුළ. මුළු මේ ඒ කියන්නේ ගෙඩියමද නැත්තම් ගෙඩියම නෙමෙයි මැද කොටස පමණ. මැද කොටස. ඔව්. ඉතින් ගිරේකින් මේක දෙහි ගෙඩිය කපන්නේ. ගිරේට අල්ලලා කපනකොට මේක කට්ටරි මහත්තයාටවත් වරමෙන් කරන කෙනාටවත් මේක කාටවත් පේන්නේ නැහැ. කැපුවට පස්සේ තමයි දන්නේ. ඒකේ රතු පැහැයෙන් තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම විනයක් තියෙනවා එතන. ඔව්, සමහර වෙලාවට දැන් මේ ගොඩක් අය රැවටෙනවානේ මේ සමහර කට්ටිය වාණිජමය අරමුණ සඳහාත් මේ දේවල් කරන නිසා ගොඩක් කට්ටියට මේ අර ওই දෙහි කැපීම වගේ දේවල් පිළිබඳව ටිකක් අවිශ්වාසයක් ඇති වෙලා තියෙනවා. ඉතින් අර ඒ දේ ගැන දැනගන්නට පුළුවන් නම් මේ ගුප්ත ශාස්ත්‍රය තවත් හොඳින් තමන්ගේ ජීවිතයට සමීප කරගන්නට අපේ ප්‍රේක්ෂකයනුත් පෙළඹේවි. දැන් මෙහිමයි මිරුසි, දැන් දෙහි කපන්න අවශ්‍ය කෙනා ඉන්නවා. ඔව්. දෙහි කපන්න අවශ්‍ය නැති කෙනා ඉන්නවා. දැන් අපි දෙහි කපන්න අවශ්‍ය කෙනාව තෝරලා මෙයාට දෙහි කපන්න අවශ්‍යයි කියලා කිව්වහම කපන අතරේදී දැනෙනවා ඒ කපන කෙනාට එයාගේ යම් යම් ස්ථාන මේ වල අපහසුතාවයක් දැනෙනවා. අපහසුතාවයක් දැනෙනවා. ඒ වෙනස්කම් තේරෙනවා. එතකොට තමයි අර ප්‍රේත භූත මම මුලින් කිව්වේ කුම්බාණ්ඩේ ඒ පිසාචාදීන්ගෙන් ආපු දොස් ඇඟේ තියෙනවා. ඔව්, ඒ කපන කෙනාට ඒක හොඳටම දැනගන්න පුළුවන්. ආ, ඒ විදිහට තමයි එතකොට මේ දෙහි කැපීමෙන් ඒ දේවල් පිළිබඳව දැනගන්නට පුළුවන්. සුව කරගන්න පුළුවන් ඒ තියෙන දෙහි කැපීමෙන්. එතකොට මේ ලීලා මහත්මිය මේ මම අහලා තියෙනවා අර මේ දෙහි ගෙඩිය දෙකට කපලා කලයක දාලා මේ අර බලනවා කියලා. පා වෙන සංඛ්‍යාව බලලා. ඔව්, ඒක අපි මේ ඒක සත්‍යතාවයක් තියෙනවා. දැන් අවසින් හිතාගත්ත දෙයක් හදාගත්ත දෙයක් දෙහි ගෙඩිය කපලා වතුරකට නේද බාහිරයකට නේද දාන්නේ. ඔව්. දැන් මහම දෙහි ගෙඩිය දැන් මුණින් අතට හැරෙනකොට එකක් කෙලින් අතට උඩු අතට හිටිනවා නම් එහෙම මුණින් අතට හැරෙනවා වැඩි නම් එයාට දොස් වැඩි කියන එක තමයි එතන තේරෙන්නේ. දොර ඒකේ යම්කිසි සත්‍යතාවයක් තියෙනවද? තියෙනවා. මේක යුපැණි කාලේ ඉඳන් වෙන දෙයක්. ඔව්, ඒ කාලේ ඉඳලම. ඔව්. ඔව්, එතකොට දෙහි කැපීමත් හැමෝටම කරන්න බැරි දෙයක්. ඔව් නේද? කට්ටඩියක් හරි දේව වරමි හරි තමයි කරන්න ඕනේ. මේ දේවල් සිද්ධ කරන්නට පුළුවන්. ඔව්.
එතකොට මේ එදහිගිරිය තවත් තියෙනවද මොනාහරි මේ විශේෂයෙන් සඳහන් කළ යුතු කරුණු? කියන්නේ ශාන්ති කර්ම බලිතෝවිල් සෑම දෙයකටම දැන් අපි බාහිරව පූජාවක් තියලා ඒ ආරක්ෂා කරලා ඒ සියලුම දේ කරලා ගෙදර ඉන්න ප්‍රේත කොට්ටාස සියලුම අය අයින් කරලා අවසානයේ අපි මුළු ගෙදර ඉන්න සියලු දෙනාටම දෙහි කපනවා. ඒ දෝෂයවටද ආරක්ෂා කරලා ඉන්න අයගේ දෝෂ යවන්නේ දෙහි කපලා. ඒ විදිහට එතකොට දෙහි ගෙඩිය මේ ගුප්ත ශාස්ත්‍රෙත් වැදගත් ස්ථානයක් ලබා ගන්න තැනක් ගන්නවා. ඔව්. ඉතින් අපිට තවත් කතා කරන්නට බොහෝ කරුණු තියෙනවා. ඊට මතෙන් අපි කැමති කෙටි විරාමයකට එළඹෙන්න. ඔෆිස් එකේ වැඩයි ළඟදින ඉවෙන්ට් එකේ වැඩයි මේ ඔක්කොම මටම පැවරිලානේ. හිතා ගන්න බෑ කොහොමද ඉවර කරන්නේ කියලා. මතක් වුණා තිසර ඉවෙන්ට් එක මීඩියා ප්‍රොඩක්ෂන් මගේ වැඩේ හරියට කරගන්න පුළුවන් එකම තැන. දැන්ම කෝල් කරමු 011 704 10 70. ඒ වගේම 0766 68 90 22. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාගේ ඉවෙන්ට් එක ලස්සනට මලින් සරස ගන්නවා කැමති නම් ෆ්ලවර් ඇරේන්ජ්මන්ට් වලට තිසර ඉවෙන්ට් ඇන්ඩ් මීඩියා ප්‍රොඩක්ෂන් ලෑස් වෙයි. එහෙනම් අමතක කර නැතුම කෝල් කරන්න අපිට. ඔබ නැවතත් එක්ව සිටින්නේ නොදුටු ලෝකයක් සමගින්. ඉතින් ලීලා මහත්මිය අපි කතා බහ කරමින් සිටියේ මේ දෙහි කැපීම පිළිබඳව. ඒ වගේම මේ දෙහි කැපීමට අමතරව තව ගුප්ත ශාස්ත්‍රයේ බොහෝ දේවල් අපිට කතා බහ කරන්නට තියෙනවානේ. එතකොට මේ අපේ ප්‍රේක්ෂකයන්ට පැන නැගෙන ප්‍රශ්නයක් මම ඔබතුමියට ඉදිරිපත් කරන්නම්. සාමාන්‍යයෙන් දැන් අපි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ගොඩක් කට්ටිය මේ ගුප්ත ශාස්ත්‍රය පිළිබඳව හොයාගෙන යන්නට හේතුවක් තමයි තමන්ගේ ඉඩකඩම් මෙහෙම තමන්ට අහිමි වෙනකොට. එතකොට දැන් හදන ගයක් හදලා ඉවර කරන්න බැරි වෙනකොට. ඒ වගේම පෞල් ජීවිතයේ මොනාහරි ප්‍රශ්නයක් තියෙනවා. මේ আদি දේවල් වලට අපි ගුප්ත ශාස්ත්‍රය හොයාගෙන යනවා. ඉතින් ඇත්තටම මේ මොකද්ද බලපෑම? මේකේ එක එක ස්ථානවල එක එක නොඑක් නොඑක් බලපෑම් තියෙනවා නිසි. දැන් සමහර භූමි තියෙනවා ඉතාමත් හොඳයි. ඒ හදන ගේ ඉක්මනින් හදාගෙන ඉක්මනට වැඩ ඉවර කරගෙන හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවන් ඉඩම් තියෙනවා. සමහර භූමි තියෙනවා ඒවයි දෝෂ සහගතයි. එතකොට ඒ දෝෂ සහගත ඉඩ මේ යමක් ගයක් හෝ මොනාහරි සම්බන්ධව කරගෙන යනවා නම් ඒක ප්‍රමාද කිරීමේ ශක්තියක් තියෙනවා. එතන එතකොට අපි බලන්න ඕන ඇයි මේක මෙහෙම වෙන්නේ? හැමදේම තියෙනවා නම් බඩු ගේනවා නම් ඇයි මේ ගේ හදාගන්න බැරි? ඇයි මේ ගෙදරින් යන දරුවන්ට අධ්‍යාපනය ලබන්න අමාරු? මේ ඇයි රැකියාවේ බාධා එන්නේ? එතකොට මේවා අපි හොයන්න ඕන. හොයන්න අපි දැන් අද කාලේ තියෙනවා මේ ශාස්ත්‍ර මගින් මේ කියන්නේ මේකේ දෙක කොට්ටාස දෙකක් ඉන්නවා. නමුත් හරියට කියන කෙනෙක්ගෙන් අහන්න ඕනි ගිහිල්ලා. ඇහුවාම එතෙන්ද දැනගන්න පුළුවන් මොකද හේතුව කියලා. හේතුව කිව්වට පස්සේ අපි කරන්න ඕනේ ඒ භූමිය සුද්ධ කරන්න ඕනේ. සුද්ධ කරනවා කියන්නේ ඒ භූමියට තියෙන දෝෂය අපි අයින් කරන්න ඕනේ එතනින්. අයින් කරන්න කල යුතු වතාවත් මේ ශාන්ති කර්ම තියෙනවා. ඒක දිගටම ඒ ඔය එක්තරා පිළිවෙලක් තියෙනවා. පිළිවෙලක් තියෙනවා. මේක කොටසින් කොටස කොටසින් කොටස තමයි මේක මේ කරන්න ඕනේ. ඒ දේවල් කරාම අර ඉඩමේ තිබෙන දෝෂ ඔක්කොම එතනින්ම අයින් කරන්න පුළුවන්. ඒ මේවා කාටවත් බොරු කරන්න පුළුවන් ශාස්ත්‍රයක් නෙමෙයි මේක. සත්‍යවාදීවම කරලා පෙන්නලා පළපුරුදු දෙයක්. ඔව් ඉතින් ඒ වගේම ලීලා මහත්මිය දැන් මේ අපි කතා කරාට ওই ඉඩම් කඩම් පිළිබඳව ප්‍රශ්න තියෙනවා කියලා අපේ ප්‍රේක්ෂකයන්ට. ඒ වගේම තවත් දැන් අපි මේ ගුප්ත ශාස්ත්‍රය ගත්තොතින් අපේ සංස්කෘතියට අපේ සම්ප්‍රදායට බෙහෙවින් සමීප දෙයක්. එතකොට විවිධ බලිතෝවිල් ඊට පස්සේ තවත් විවිධ අංශ තියෙනවා. ඉතින් ඒ පිළිබඳව කතා බහ කරන්නට අපි සූදානම් වෙන්නේ අද නෙවෙයි හැබැයි ලබන සතියේ. මොකද අපිට කාල වේලාව මදි ලීලා මහත්මිය මේ පිළිබඳව කතා කරන්නට හේතුව ගුප්ත විද්‍යාව කියලා කියන්නේ අපිට පැය භාගිකින් පැයකින් දවසකින් කතා කරලා ඉවර කරන්නට පුළුවන් දෙයක් නෙවෙයි. ඉතින් ගොඩක් විශාල
පරාසයක් තුළ සහිත දෙයක්නේ මේ ගුප්ත විද්‍යාවක් ගැන කතා කරන්නේ. නොපෙනෙන ලෝකයක්. අපිට පේන්නේ නැති ලෝකයක් ගැනයි අපි මේ කතා කරන්නේ. ඉතින් මේ වගේ දේවල් කතා කරන්නට අපිට කෙටි කාලයකින් බෑ. ඉතින් ඒ නිසා ලබන බ්‍රහස්පතින්දා දිනේ උදෑසන 11ට අපි නොදුටු ලෝකයේ තුලින් ඔබත් සමග මේ පිළිබඳව තවත් බොහෝ කරුණු රාශියක් කතා බහ කිරීමට සූදානමින් අද දවසට සමුගන්නවා. ඔබට සුබ දවස. ඉසර ආටිවි අලුත් දේ සොයා